උණුසුම් පුවත් ලදසෙනින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සෞදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක්. හමුදාව විසින් පාතාල සමාජිකයන්ට ආයුධයක් විකුණා ඇති බව හිටපු හමුදා සෙබලෙකු අනවරණය කර තිබෙනවා. ඔහු පවසන්නේ මීට වසර දෙකකට පමණ ඉහතදී මිනේරිය යුද හමුදා කඳවුරේ තිබූ T56 ගිනිඅවි 133ක් සොරකම් කොට මෙලෙස ඒවා පාතල සමාජිකයන්ට අලෙවි කර ඇති බවයි. මෙම සිද්ධියට මහජන ආරක්ෂක අමාත්‍යවරයා, ආරක්ෂක ලේකම්වරයා සහ ආරක්ෂක මණ්ඩලික ප්‍රධානියා සම්බන්ධ බවයි වාර්තා වන්නේ. මෙවැනි උණුසුම් පුවත් ලදසෙනින් එසෙනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න.